මම කැලෑ පුතා. ඉතින් ගයිස්, අද අපි ඇවිල්ලා ඉන්නේ මගේ පළවෙනි ට්‍රැවල් ගයිඩ් එකට. එහෙනම් අපි දැන් වැඩේ පටන් ගමු. මේ පිරමීඩ අවුරුදු 10,000ක් විතර පරණයි. ගොඩක් අය කියන්නේ මේවා පිටසක්වල ජීවියෝ රොබෝලා පාවිච්චි කරලා හැදුවා කියලා. මේ වගේ පත ගල් උස්සන්නම් මම හිතන්නේ ඒ කාලේ මිනිස්සු වෙද පප්පගේ අරිෂ්ටෙවත් බීලද කොහෙද? ඉතින් ඒ වගේ පත ගල් එකින් එක ගොඩ ගහලා තමයි මේ පිරමීඩ හදලා තියෙන්නේ. හැබැයි මම මේ පිරමීඩ ඇතුළට නම් අද යන්නේ නෑ. මොකද මේවා අස්සේ මොන යක්කු ඉන්නවද දන්නේ නෑ. ඔහෙම අපේ පිරමීඩ ගයිඩ් එක මෙතනින් අහවර වෙනවා. මීළඟට යන්න ඕන තැන ඔයාලා කමෙන්ට් කරන් යන්න. තවත් එකක්. වීඩියෝ එක බලලා සබ් නොකර යන අයට නම් හෙනම ගහනවා..